බෑනේ කියලා. හායි යාළුවනේ කොහොමද ඉතින් ඔයාලට අපි පොඩි වැඩක් පටන් ගත්තා අලුතෙන්. මේක තමයි අපි කරන පළවෙනි වීඩියෝ එක. අද අපි යන්න හදන්නේ කටාරවල තියෙන ලස්සනම තැනක් බලන්න. කොහෙද බං අද අපි යන්නේ? විලාජියෝ මෝල්. අපි ඉතින් ගිහලා බලමු ඉතින්. ගිහලා බලමු මොන වගේ තැනක්ද කියලා ඒක අපි. ඔන්න එහෙනම් යාළුවනේ අපේ වාහනය ආවා. මේකේ තමයි අපි අපේ ගමන යන්නේ. අපි ගිහිල්ලාම කතා කරමු. හරි යාළුවනේ එහෙනම් ඔන්න අපි ආව තැනට. මේක තියෙන්නේ අල් අස්සිසියාවල. ඔයගොල්ලෝ කටාරේ ඉන්න කෙනෙක් නම් ඔයගොල්ලන්ට මෙතනට එන්න හැම ඕන නම් ඔයගොල්ලෝ එන්න මෙට්‍රෝ ලයින් එකේ මෙට්‍රෝ ගෝල්ඩ් ලයින් එකේ. මෙට්‍රෝ ගෝල්ඩ් ලයින් එකේ ඇහිලා ඒකේ අවසානයේ තමයි අල් අස්සිසියා. අල් අස්සිසියා වලින් බැහැලා අල් අස්සිසියා එක පිටිපස්සේ තමයි මේ විලාජියෝ මෝල් එක තියෙන්නේ. අපිත් මේ යන පළවෙනි පාර. අපිත් යන්න ඕන මේක මැප් එකෙන් බලාගෙන. හරි එහෙනම් යාළුවනේ අපි ඉස්සරහට යමු. අර ඔයගොල්ලන්ට ඈතින් පෙනුනේ ඇස්පයර් ටවර් එක. ඒක තමයි කටාරවල තියෙන උසම ටවර් එක. අපි එහෙනම් ඉස්සරහට යමු. හරි යාළුවනේ එහෙනම් අපි ඔන්න තැන හොයාගත්ත මැප් එකෙන් කොහොම හරි. මේක තමයි විලාජියෝ මෝල් එකට ඇතුල් වෙන ප්‍රධාන දොරටුව. මැප් එකේ පෙන්වෙන මේ දොර තමයි අපි ඉස්සරහට ගිහලා බලමු මොනවද තියෙන්නේ කියලා මේක ඇතුලේ. අපි මෙතනට එන ප්‍රධාන හේතුව තමයි TikTok එකේ ලස්සන වීඩියෝ ටිකක් තිබ්බා මෙතන. අපි යන්කෝ ඉස්සරහට බලන්න එහෙනම්. වාව් යාළුවනේ මෙතන නම් මාරම ලස්සන තැන. මෙතන I think කියලා වැඩක් නැහැ. ඔයගොල්ලෝ කටාරේ ඉන්න කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මෙතනට එන්න ඕන. අද සිකුරාදා අද තමයි කටාරවල නිවාඩු දවස. ගොඩක්ම කම්පැනි වල නිවාඩු දෙනවා. ඉතින් හැමෝම නිවාඩු දවස නිසා ෆැමිලි එහෙම සෑහෙන්න එළියට යනවා. ඒ නිසා අද මෙතන සෙනඟ වැඩි. අපි ඉස්සරහට යමු තව ටිකක්. මෙතන තනිකර ෆොටෝෂොප් එකක් වගේ තමයි. හැමෝම ෆොටෝ ගහනවා වීඩියෝ කරනවා. අපිටත් හිතුණා ඉතින් ඔයගොල්ලන්ට මේ වගේ තැනක් පෙන්වන්න අද. අපි යන් ඉස්සරහට තව ටිකක්. මේ ගමන ආවේ මායි මගේ යාළුවයි. අපේ තව යාළුවෝ දෙන්නෙක් ඉන්නවා මග. මේගොල්ලෝ එන ගමන් කියලා අපිට කතා කරලා කිව්වා. අපේ අනිත් යාළුවෝ දෙන්නත් එනකන් අපි ෆොටෝ ටිකක් ගහලා වීඩියෝ එකක් එහෙම අරගෙන ඔයගොල්ලන්ට මේ ලස්සන තැන පොඩ්ඩක් පෙන්වන්න. හරි එහෙනම් යාළුවනේ දැන් අපේ යාළුවත් ආවා කියලා අපිට කෝල් කරලා කිව්වා අපි යම් මේ ඇලපාරේ සවාරියක්. මෙතනට ඇවිල්ලා මේ ඇලපාරේ සවාරියක් ගියේ නැහැ කියන්නේ ඉතින් වැඩක් නැහැනේ. මේ එක බෝට්ටුවකට එක්කෙනෙක්ගෙන් රියල් 10ක් ගන්නවා. මෙතන වෙන්නේ එකේ ඉඳන් 60 වෙනකන් නම්බර්ස් තියෙනවා. ඒ නම්බර්ස් පිළිවෙලට තමයි යන්නේ. අද සෙනඟ වැඩිනේ. මුල් 60 ඉවරුණාට පස්සේ තමයි අපේ නම්බරය ආවේ. අපිට ආවේ අංක 4. අපිට ටිකක් වෙලා බලන් ඉන්න වුණා අපේ නම්බරේ කතා කරනකම්. අපි බලන් ඉමු ටිකක් වෙලා. හරි යාළුවනේ ඔන්න අපේ බෝට්ටුව ආවා. අපි බෝට්ටුවට යද්දි අපේ නම්බර එක දීලා යන්න ඕන ඒ බෝට්ටුව පදින කෙනාට. මේ බෝට්ටුවට බහිද්දි මාළු විදියට බය හිතෙනවා. බෝට්ටුව දෙපැත්තට වෙනෙනවා. ඒකට අපි නගිද්දි අපි යම් බලන්න සවාරියක් මේකේ. මෙතන නම් මාරම ලස්සන තැනක් යාළුවනේ. මේ ආස මේ වතුර පාර
මාරම ලස්සනයි මාරම නිර්මාණයක් මේක. මේ අහසත් ඇත්ත අහස නෙවෙයි මේ නිර්මාණයක් තියෙන්නේ. ඒක ඒ වුණාට හොයාගන්නවත් බෑ මේ බොරු අහසක් කියලා. එච්චරටම පැහැදිලිව තියෙනවා අහස. හරි යාළුවනේ ඔන්න ඔහොම තමයි අපි බෝට්ටු සවාරිය ගියේ. මෙහි වීඩියෝ කරන්න කැමරා කරන්න ගොඩක් අමාරුයි. සිකියුරිටිලා ගිහලා කේස් දානවා. ඒ නිසා මට පුළුවන් විදිහට තමයි මේ වීඩියෝ කැලේ ටික ගත්තේ. දැන් වෙලාව 9ට විතර ඇති. අපිට තව යන්න තැනක් බලන්නත් ඕන, රැට කන්නත් ඕන, බඩත් ගිනී දැන් හොඳටම. අපි දැන් උඩට ගිහිල්ලා අනිත් යාළුවොත් එක්කත් කතා කරලා බලමු ඊළඟට අපි කොහෙටද යන්නේ කියලා. හරි යාළුවනේ දැන් වෙලාව 9:00 විතර ඇති. අපිට වෙන කොහෙවත් යන්න වෙලා මදි දැන්. දැන් අපි තීරණය කරා මේකේ කෙරෝලේ තියෙනවා මෙරිගෝරවුමක්. ඒක පොඩ්ඩක් ගිහලා බලලා එන්න. එතනට යන පාර කිව්වොත් අර අපි ආපු මේන් ගේට්ටුව තියෙන්නේ. එතනින් දකුණු පැත්තට හැරිලා කෙලින්ම යන්න තියෙන්නේ. යන පාර දෙපැත්තේ එක එක කඩ වර්ග තියෙනවා. මෙතන කෑම කඩ, ඊට පස්සේ රත්තරන් බඩු කඩ, අයිස්ක්‍රීම් කඩ, එක එක જાතියේ කඩ වර්ග තියෙනවා. අපි යන් එහෙනම් ඉස්සරහට. මේ දෙපැත්තේ එක එක වර්ගයේ කඩවල් තියෙනවා. කෑම කඩ, තව මෝල් එහෙම. ඔයාලා මෙතනට එනවනම් සමහර කඩ තියෙනවා. ඔයාලට කෑම වර්ග එහෙම අඩුවට ගන්න පුළුවන්. සමහර කඩවල මාරම ගණන්. අපි දැන් යන්නේ මෙරිකෝ රවුන්ඩ් එක තියෙන තැනට. අපි ඉස්සරහට ගිහලා බලමු. අපි මෙතනට ගිහලා ඉමු. අපි අනිත් යාළුවත් එනකම් මෙතනට.
හරි එහෙනම් යාළුවනේ ඔන්න අපි ආවා එතනට. අපේ අනිත් යාළුවා දැන් ආවා. මෙතන වීඩියෝ කරන්න බෑ. මේ සිකියුරිටිලා බලන් ඉන්න වීඩියෝ කරන්න දෙන්නේ නැහැ මෙතන. අපි කොහොම හරි ඒ වුණාට වීඩියෝ කෑල්ලක් ගත්තා මෙතන ලස්සනයි. එක විනෝද ක්‍රීඩා තමයි මෙතන තියෙන්නේ. ඔයගොල්ලන්ට මෙතන ඇතුල් වෙන්න ඕන නම් ෆන් කාඩ් කියලා එකක් තියෙනවා. රියල් 50ක් වෙන එක. මෙන්න මේ කාඩ් එක. මේක අරගෙන තමයි ඇතුල් වෙන්න ඕන. රියල් 50ක් වගේ ගාණක් වෙන්නේ. දැන් අපි යමු. හරි යාළුවනේ අපි එහෙනම් ඉස්සරහට යමු. මේකේ තියෙනවා කෝච්චියක්. ඒ කෝච්චිය වතුර යන්නේ. අපි ඒක ගියේ නැහැ. ඒක ගියොත් අපි නැන්දන් ගන්න ඇඳුමක් නැති වෙනවා. ඒ නිසා අපි ගියේ ඔන්න ඔය මෙරිගෝ රවුන්ඩ් එකේ. මේකේ තව තියෙනවා කාර් ගේම් එහෙම. ඒව නම් ඉතින් අපිට හරි ගියේ නැහැ. තව එක ඒවා තියෙනවා. ඉතින් නම් මත් දන්නේ නැහැ හරියට. මෙතනට ආපු කෙනෙක් එහෙම මේ වීඩියෝ එක බලනවා නම් මේ ක්‍රීඩාවල නම් දාගෙන යන්න යාළුවනේ. හරි යාළුවනේ ඔන්න අපි ඒකට නැග්ගා. මම නම් කියන්නේ ඔයගොල්ලෝ මේකට එනවා නම් මේකේ නම් වටයක් අය යන්න එපා. මේක යද්දි නිින්ද යනවා. අපි හිතුවා මේක මීට වඩා වේගෙන් කැරකෙයි කියලා. ඒත් එහෙම නැහැ. මේක එහෙනම් මෙහිමීට කැරකුණේ. යාළුවන්ගෙන් මම බැනුත් ඇහුවා මේක යන් කිව්වා කියලා. ඔයගොල්ලෝ නම් යන්න එපා කියලා මම නම් කියන්නේ. මේකේ පැකේජ් එක තමයි මේකේ රවුන්ඩ් 3ක් යන රියල් 12යි. ඊට පස්සේ අර කෝච්චිය යන රියල් 35ක් ගන්නවා. අපි අර කාඩ් එක රියල් 50ක් charge කරපු හින්දා අපි 4 දෙනාගෙම 48යි ගියේ. දැන් කාඩ් එකේ රියල් 2යි ඉතුරු. දැන් නම් ඇති යාළුවනේ දැන් අපිට යන්න හිතලා තින්නේ දැන් බඩත් ගිනි සෑහෙන්න. අපි යමුකෝ. හරි එහෙනම් යාළුවනේ මේ තමයි මගේ මුල්ම වීඩියෝ එක. ඒ නිසා මම හිතනවා මේකෙන් ගොඩක් අඩුපාඩු වෙන්නේ නැති. ඒ අඩුපාඩුත් හදාගෙන අපි ඉස්සරහට යමු. මම හිතනවා ඔයාලා මා එක්ක රැඳී සිටී කියලා. පුළුවන් නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්න. සබ්ස්ක්‍රයිබ් කරලා මා එක්ක දිගටම එකතු වෙන්න. අපි මේ වගේම ලස්සන තැනකට යමු ඊළඟ පාර. එනම් යාළුවනේ බුදු සරණයි හැමෝටම.